හොඳයි ජය වේවා සුබ දවසක් කියලා පිළිගන්නවා පසුගිය සතියේ මම මල්ලට බබුරුගේ සින්දුව බේස් නෝට් පැත්තෙන් පේගන්නේ කොහොමද කියලා ඔයාලට කියලා දුන්නා මම එදා කිව්වා গিටාර් ගැන මූලික අවබෝධයක් නැති අයට গিටාර් පේගන්න ඉගෙන ගන්න ඉන්න අයට කෝඩි ඉඳන්ම ලෙසන් කරනවා කියලා මම අද ඉඳන් මුලින් ඉඳන් කරන පාඩමක් විදිහට පටන් ගන්නවා එක දෙයක් කියන්න ඕනේ මගේ කැම ෆෝන් එකේ කැම් එකේ ප්‍රශ්න නිසා මම සෙල්ෆි කැම් එකෙන් මේ වීඩියෝ එක ගන්නෙ. ඒ නිසා ඔයගොල්ලන්ට গিටාර් ගැන උරට පේන්න පුළුවන්. ඒ ගැන වැඩි හිතන්න එපා. රයිට් අපි බලමු දැන්. රයිට් එන්න අපි පාඩමට යමු. මෙහෙමයි මේ වැඩේ කරගෙන යන්න গিටාර් එකක් තියෙනවා. බොක්ස් গিටාර් එකක් තිබ්බත් ප්‍රමාණවත් හොඳ গিටාර් එකක්ම වෙන්න ඕනේ නැහැ මොකද ඒකට හේතුව ප්‍රැක්ටිස් කරන්න ඕන ප්‍රැක්ටිස් නොකර මේ වැඩේ ගොඩ දාගන්න පොඩ්ඩක් අමාරුයි කියලා දෙන ටික අඩුම තරමේ සතියකට දවස් 7 දවසකට පැය 2ක් කරොත් මේක අල්ලගන්න පුළුවන් හැමදාම කරන්න ඕනේ නැහැ මොකද කෝඩ්ස් ප්ලේ කරන්න පුරුදු වෙනකොට මෙහෙම කෝඩ්ස් අල්ලන්න අමාරුයි අපි මේ අතර අපේ ඇඟිලි තිබ්බට සෙට් වෙන්නේ නැහැ. මෙහෙම ඇදලා යන ගතියක් කිම තියෙන ඒවා ගණන් ගන්න එපා. ඒවා C D E වගේ කෝඩ්ස් තුනක් අතර ප්‍රැක්ටිස් කරනකොට ඒක ඔතෝම හරියනවා. ඒක නිසා මේ මේ වයර් අල්ලනකොට ඇඟිලි දානවා, ඇඟිලි රිදෙනවා කියලා වැඩි අතාරින්න එපා. එහෙම මුලින් ප්ලේ කරනකොට මේ ඇඟිලි තුන එකක් කැපිලා වගේ, මේ මේ කැපිලා වගේ මගේ තේම කියලා පේනවා දැන්නේ නැහැ. මේ කැපිලා වගේ වෙනවා නිකන් ඇඟිලි රිදෙනවා නිකන් වැඩි එපාහල තත්ත්වෙට එනවා. පොඩ්ඩක් ඉවස ගන්න වැඩි ජීවිතයේ ඉවසල ඇති එතකොට මේ වැඩේ ගොඩ දා ගන්න පුළුවන් නැත්තම් එතනින් මේ පොඩ්ඩක් මෙහෙම වෙනකොට මෙහෙමයි කියලා මේක ඇරිය මේක කරගන්න බැරි යනවා හරි එහෙනම් මෙන්න මේක කියන්නේ පික් එක කියලා මේ පික් එක තමයි අපි ප්ලේ කරන්නේ පික් එක හරහා ප්ලේ ගන්න පික් එක අල්ලන්න තියෙන නිවැරදි ක්‍රමයක් පික් එක මෙහෙම මේ මහා පොට ඇඟිල්ලයි දබර ඇඟිල්ලයි මැදින් තියෙන මෙන්න මේ විදියට තමයි පික් එක ගන්න එතකොට গিටාර් එකේ අපි දකුණු අතින් තමයි ප්ලේ කරන්නේ. අම් එකත් එක්ක ෆයිට් කරන්නේ වම් අතින්. වම් අතින් තමයි අපි ප්ලේ කරන්නේ. එතකොට මේ මේ ඇඟිලි ප්‍රැක්ටිස් කරන්න මම ඒවට වෙනම ලෙසන් දෙන්නම්. දැනට අපි කෝඩ් එකක් බලමු. හරිද? එතකොට මේකේ වයර් 6ක් තියෙනවා. 6ට පටංග 1 කියන්නේ යට. මේක තමයි 6 වෙනි වයර් එක. එතකොට ෆස්ට් එක E B G D A E එහෙම තමයි වයර් හය එන්නේ. එන්නේ මේ විදිහට තමයි වයර් හය පිළිගන්නේ. ඉතින් මෙන්න මේ විදිහට. එතකොට මෙතන මේ පැත්ත තමයි එක වෙලා තියෙන්නේ මේ. මේක හින්නේ මේ. යට. එතකොට E 1 E best එහෙම B E B G D A E එහෙම තමයි වයර් හය පිළිගන්නේ. හරි? ඊ වයර් දෙකක් තියෙනවා 6යි 1යි අනිත්ම එක එක තමයි තියෙන්නේ එතකොට මේ තමයි ප්‍රෙඩ් බෝඩ් එක ප්‍රෙඩ් බෝඩ් එක කියන්නේ මෙන්න මේකට එතකොට මේ මැද තියෙන ඩොට් ඇහිලා පොෂන් මාක් දැනට ඒ ටික ඇති මොකද කොහොම කියලා දෙන්න කියලා තින් පාරුදු වෙලාවක් යනවා දැනට මතක තියාගන්න ඕ ප්‍රෙඩ් බෝඩ් එක ප්‍රෙඩ් බෝඩ් එක එතකොට මේ පොෂන් මාක් අපි මේ ප්‍රෙඩ් බෝඩ් දෙක අතර තමයි කෝඩ් පිහිටන්නේ එතකොට සමහර වෙලාවට කෝඩ් මේ ප්‍රෙඩ් හතරක් එක කෝඩ් තමයි වෙලාවට නේද වැඩි වෙනවා අඩු වෙනවා එහෙම තියෙනවා එතකොට අපි ප්ලේ කරන්න ගන්නාත වන් ගත එතකොට අපි මුලින්ම කියලා දෙන්නේ C major කෝඩ් එක C major තමයි මියුසික් වල කෝඩ් එක කියන්නේ C major එකට C major කෝඩ් එක ප්‍රැක්ටිස් කරන්න C major කෝඩ් එක අල්ලන්නේ මෙන්න මෙහෙමයි මම ඔකට ලියලා දෙනවා මෙන්න මේ විදිහට මෙන්න මේක තමයි ආම් එක කියන්නේ මේමම පෙන්වන්නේ ඔයාලට ඔයගොල්ලන්ට මෙන්න මේක මේක මේ මේ කොටු වලින් පෙන්වන්නේ කොටු තියෙන්නේ මේවා හරි බලන්න එතකොට C major කෝඩ් එක අපි අල්ලනකොට භාවිතා කරන තුනක් 1යි 2යි 3යි මේ තුන ඇතුළේ තමයි C major අල්ලන්නේ එතකොට ඇඟිලි හරිද මේ ඇඟිල්ලෙන් තමයි අපි ප්ලේ කරන්නේ මහපට ඇඟිල්ල භාවිතා වෙන්නේ නැහැ මහපට ඇඟිල්ල අපිට මේ ආම් එකට මෙහෙම සෙට් කර ගන්න ඕන මෙතනම ප්ලේ කරනකොට මෙහෙම අත තියාගන්න එපා මේ ආම් එක මෙහෙම පදන්න යන්න එපා
මෙන්න මේ විදියට මේ අතර ඉඩක් තියා ගන්න ඕන මේ ඉඩ තියෙනකොට මහ පොටැංගිල්ලින් මේ ආම් එකේ මේ අනිත් පැත්තෙන් අපිට ලොකු උදව්වක් දෙනවා හෙල්ප් එකක් දෙනවා එහෙම තියා ගන්න එහෙම තියා ගත්තාම තමයි ප්‍රැක්ටිස් කරනකොට මේ වයර් වල වොලියුම් එක හොඳට එන්න අපිට මේ අපේ වොලියුම් එක හොඳට එන්නේ එහෙම නම් තමයි මෙහෙම වුණොත් අපේ ඇඟිලි ගැර මේ මෙයක් ඕ වගේ වෙනවා මෙහෙම වුණා මේ අතරනකොට අපි ඇඟිලි නිකන් මෙහෙම මෙහෙන් මෙහෙම ගතියක් නැහැ මෙහෙම ඇහිලා තමයි අපි ඇඟිලි නිකන් ගන්න. එතකොට ප්‍රශ්නයක් නැහැ. එතකොට හොඳට කරන්න පුළුවන් වැඩේ. C major chord එක අල්ලනකොට පස් වෙන chord එක අරගෙන තාවා මම මේ පොලේ ඉඳලා තියන්නේ C major chord එක. ඕගොල්ලෝ මේ වීඩියෝ එකෙන් බලාගෙන මෙන්න මේ විදිහට මේ තියාගන්න. ඒ කියන්නේ mark කරලා ඇඳ ගන්න. එතකොට ඕගොල්ලෝට වැඩි ලේසි. එහෙම කරගත්තාම වැඩි ලේසි. C major chord එකට අපි හතරවෙනි ඇඟිල්ල භාවිත කරන්නේ නැහැ. ඇඟිලි තුනයි භාවිත කරන්නේ. ඇඟිලි තුනේ තමයි C major එකට යන්නේ. එතකොට අපි මෙතන ඉඳන් 1යි 2යි 3යි. ෆ්‍රෙට් බෝඩ් එකේ ෆ්‍රෙට් තුනක උඩින් 6 වෙනි වයර් එකේ ඉඳන් පහළට දෙවනි වයර් එකේ 3 වෙනි ෆ්‍රෙට් එකේ. පැහැදිලිද? උඩින් ඉඳන් ෆ්‍රෙට් බෝඩ් තුනක් මෙහෙට ඇවිල්ලා 3 වෙනි ෆ්‍රෙට් එකේ උඩ ඉඳන් දෙවනි වයර් එකේ තමයි අපි තියාගන්නේ 3 වෙනි ඇඟිල්ල. මෙන්න මෙහෙම 3 වෙනි ඇඟිල්ල. එතකොට දෙවනි ෆ්‍රෙට් බෝඩ් එකේ දැන් මෙතන 3 වෙනි එකනේ ඉන්නේ. දෙවනි ෆ්‍රෙට් බෝඩ් එකේ හතරවෙනි කම්බියට අපි තියන්නේ දෙවනි ඇඟිල්ල. මෙන්න මේ විදියට. නැති. මෙන්න මේ විදියට. වෙනවා. අංකයි වෙනවා නේද? මෙන්න මේ විදියට. ඊට පස්සේ ඉතුරු එක ඇඟිල්ලනේ. අපි ඒක තියනවා යටින්, ඒ කියන්නේ අපේ গিටාර් එකේ අනුව පළවෙනි වයර් එක නෙමෙයි දෙවෙනි වයර් එක B වයර් එක තියනවා. එතකොට උඩින් ගත්තොත් පස්වෙනි කම්බියේ පළවෙනි ෆ්‍රෙට් එක. මේක තමයි පළවෙනි ෆ්‍රෙට් එක. මෙන්න මේක. මේ පළවෙනි ෆ්‍රෙට් එකේ උඩින් ඉඳන් පස්වෙනි කම්බියට. යටින් ගත්තොත් 2, උඩින් ගත්තොත් 5. පහට තියෙනවා මේ වීල්. හරි? මෙන්න මෙහෙම. එතකොට බලමු කෝඩ් එක හඳුනගන්න කොහොමද කියලා. ඔන්නම මම ඉස්සෙල්ලා කිව්වා වගේ 3 වෙනි ෆ්‍රෙට් එකේ උඩින් ඉඳන් දෙවනි වයර් එකට 3 වෙනි ඇඟිල්ල ටච් කරන් ඉන්නවා. හරි? එතකොට ඊළඟ ප්‍රෙට් එකේ දෙවනි ප්‍රෙට් එකේ මම හතරේ වයරේ ටච් කරනවා දෙවනි ඇඟිල්ලට. මෙහෙ. එන්න මෙහෙ. දෙවනි ඇඟිල්ල. එතකොට යටේ ඉඳන් දෙවනි වයරේක උඩේ ඉඳන් පස්වෙනි වයරේකට තියෙනවා පළවෙනි ඇඟිල්ල. මෙන්න මෙහෙම. මේ තියෙන්නේ C major chord එක. මෙන්න මෙහෙම. එතකොට මම අර කිව්ව විදිහට මේ තියෙන මේ අපිට මහ පොටැංගිල්ල එකේ ටච් එක මහ පොටැංගිල්ල බලන්න මම තියන්නේ මෙන්න මෙහෙම. ඔක මෙහෙම කරලා අල්ලන්නේ නෑ මේ ආම් එක. ඇහැදලි? මෙහෙම. ඔබ නිකන්ම ඔටෝම පොඩ්ඩක් හිතා ගන්න. ඒක ඔටෝම ඊට පස්සේ කෝඩ් ගන්නකොට සෙට් වෙනවා. අපි හිතේ තියෙන දේක් නෙමෙයි. මෙහෙම. ඔබට මෙහෙම ඕගොල්ලෝ ප්ලේ කරන්න පටන් ගත්තා. මම අර කිව්වා වගේ මෙහෙම මේ ඇඟිලි තියාගෙන හිටියට මේවා මෙහෙම ඇද්දිල වෙන ගතියක් මෙහෙම යන ගතියක් කොහොම වෙනවා මම ප්‍රැක්ටිස් කරන කාලේ මම මෙහෙම ඇඟිලි අල්ලලා තියාගත්තා එහෙම අල්ලලා තියාගත්තා මට গিටාර් එකක් තිබ්බෙත් නෑ ප්‍රැක්ටිස් කරන්න මම කෝඩ් බලාගත්තේ ඩිස්ටල් බෝඩ් එකේ මේ ආම් එක ඇඳලා පස්සේ තමයි මේ බොක්ස් එක ගත්තේ මේක අවුරුදු 17ක් විතර දැක එතස මෙහෙම තියාගන්න ඊට පස්සේ ප්ලේ කරන්න නිතරම ප්ලේ කරනකොට මතක තියාගන්න ඕන දෙයක් තමයි මෙතන බලන්න එපා. මේ පික් එක වැඩ කරයි. මෙහෙම බලාගෙන මෙහෙම ප්ලේ කරන්න එපා. ඔයාගේ වැඩේ තියෙන්නේ මෙන්න මෙතන. ඔගොල්ලෝ වැඩේ තියෙන්නේ මෙන්න මෙතන. මෙහෙම බලාගන්න. මේ ගොඩක් අය මේ පික් එක දිහා බලාගෙන ප්ලේ කරනවා. පික් එක ඔටෝ වදි මෙතන. මෙතන හදාගන්න. මෙතන හැදෙනකොට මෙතන නිකන් හැදෙයි. හරි? මෙතන බලාගන්න. මෙහෙම ප්ලේ කරන්න. මෙහෙම. උඩ වයර් කොහොමද ඕපන් නේ? ඒක කොහොමද ඕපන්? ඔන්න ඔයගේ පැහැදිලි නෝස ක්ලියර් කඩවල් තියෙනවා. එහෙනම් එතකොට
ඔහොල්ල ප්‍රැක්ටිස් කරගත්තාම සමහර විට මේක ඊට පස්සේ මේක ඔහොම ත්‍රිලං කම්බිය ඔහොම තමයි ඉස්සෙල්ලා ඕනගෙන කොට වැඩි සෙට් වෙන්නේ හරි එක සැරම මේ වගේ ක්ලියර් කරන්න බෑ ඒක මටත් කරන්න බැරි වුණා ඕගොල්ලොටත් බැරි වෙයි ඕනම කෙනෙක් එහෙම තමයි මම ඕගොල්ලෝ විතරක් නෙමෙයි මටත් එහෙම තමයි වුනේ හරි මෙහෙම ඕනෙන්න කලින් මේව හදාගන්න ඊට පස්සේ වහන මෙ මේ ඕගොල්ලෝ පැක්ෂන් මෙහෙම තමයි ගෝලින් වෙන්නේ
වගකීමෙන් කියන්නේ ඔයගොල්ලෝ මේක ඉගෙන ගන්න ඊට පස්සේ පොඩි සින්දුවක් අපි ප්ලේ කරන්න බලමු කෝඩ්ස් එක දීලා ඉවරලා මේජර් මයිනර් කෝඩ්ස් ටික ඉවර කරලා ලොකු කාලයක් යන්නේ නැහැ මම මේ එක එක කෝඩ් එක දෙන්නේ ඔයගොල්ලෝ පොඩ්ඩක් මේක අල්ල ගන්න කන් විතරයි ඔයගොල්ලෝ පොඩ්ඩක් අල්ල ගත්තම සතිය මාසෙක විතර පස්සේ මම කෝඩ් දෙක තුනක් දෙනවා එතකොට වැඩි ඉක්මනට කර ගන්න පුළුවන් ඔයගොල්ලෝ හරියට ප්‍රැක්ටිස් කර ගන්න ඕන ඔයගොල්ලෝ කරගත්තොත් තමයි මට තව දෙන්න පුළුවන් ඉන්නේ නැත්තම් තම බෑ ඔයගොල්ලෝ මේ කරනවද නැද්ද කියලා මට කමෙන්ට් එකක් දාන්න මට පොඩ්ඩක් මම හරි ආසයි බලා ගන්න මම දෙන්න දෙයක් කරනවද නැද්ද කියලා ඒක මට මාන සතුටක් ඉතින් කරගන්න ලීඩ් ප්ලේ කරන අයටත් මම ෆින්ගරින් එක එක්සයිස් දෙන්නම් ස්කේල් කියලා දෙන්න මට පුළුවන් C major ස්කේල් එක මම පාඩමක් පටන් ගන්නවා මේ ගොඩක් වෙලාවට ලීඩ් ප්ලේ කරත් රිදම් ප්ලේ කරත් අනිවාර්යෙන් රිදම් කරලා ඕන ලීඩ් කරන්න C major කෝඩ් එක ගහලා ඉවරලා ලීඩ් කරෝ තින් මගදී අනාතයි මොකද අනිවාර්යෙන් මේක කෝඩ්ස් එක්ක යන ගමනක් ලීඩ් ප්ලේ කරත් අනිවාර්යෙන් අපි කෝඩ් ගහන්නේ කෝඩ් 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 එක තමයි අපි ඉන්නේ ඒක නිසා කෝඩ්ස් ටික අනිවාර්යෙන් ලීඩ් කරමයි අපම කියන්නේ හොඳට කෝඩ් ටික බලා ගන්න විශේෂයෙන් ඕපන් පැත්තින් මේ ලෝ පැත්තෙන් ප්‍රැක්ටිස් කරන්න සින්දු ගහන්න රිදම් ගහන කෝඩ්ස් ඔක්කොම මේ ලෝ පැත්තෙන් ගහන්න මෙහි හයි පැත්තේ කෝඩ් තියෙනවා ඊට වැඩිය මේ ලෝ පැත්තෙන් කෝඩ්ස් ගහන්න මෙහෙම ගොඩක් කෝඩ්ස් මේ පැත්තේ මේ ඔක්කොම මේ ඕපන් වයර් එකක් වගේ මේ කෝඩ්ස් තියෙන මේ කෝඩ් හරිම ලස්සනයි එතන 100කට වඩා බලන්න එතන 100කේ පොඩි අලංකාරයක් තියෙනවා ඒ වගේ තමයි මෙතන D එකක් තියෙනවා මෙතන D එකට වඩා මේ D එක හරි ලස්සනයි මේ D මේ කෝඩ් මෙහෙම වදින කෝඩ්ස් හරිම ලස්සනයි ඒක නිසා මේ මේ පැත්තෙන් කෝඩ්ස් එක ප්‍රැක්ටිස් කරගත්තොත් ඉතින් හරි විදියට මේ පැත්ත කෝඩ්ස් ගැන වැඩි මම අර කලින් කිව්වාගේ හිතන්න දෙයක් නැහැ ඒක නිසා අපි ලෝ පැත්තෙන් හදාගමු අපි ලෝ පැත්තෙන් හැදෙමු ඊට පස්සේ කෝඩ්ස් එක අල්ලගන්න එක ලොකු දෙයක් වෙන එකක් නෑ මම හිතන විදියට ලීඩ් ප්ලේ කරන අයත් මම කියන්නේ ප්ලේ කරනවා නම් අනිවාර්යෙන් කෝඩ්ස් එක මගින් හෝ නැත කොහෙන්ද කෝඩ්ස් ගහන්නේ කෝඩ්ස් ගහලා තමයි ලීඩ් ප්ලේ කරන්න ඕන නැතුව ලීඩ් ප්ලේ කරනවා කියන්නේ ඒක සාර්ථක දෙයක් නෙමෙයි ඒ කියන්නේ ඇචරයි අදට ඔය ඔක කරගන්න ඉතින් මගේ channel එක දැනටත් ඔයගොල්ලෝ subscribe කළ නැත්නම් අනිවාර්යෙන් subscribe එකක් දාන්න bell item එකක් touch කරන්න එහෙම නොකරත් කමන්නේ බලන්න දින ටික ඉගෙන ගන්න ඔයගොල්ලෝ කැමැත්තෙන් කරන එක කරන්න ඒක මම මෙහෙමයි මෙහෙමයි කියලා කියන්නේ ඒක ඔයගොල්ලෝ කරා හෝ නැතත් මම ටිකට පාඩම් ටික දෙනවා අනිවාර්යෙන් ඉගෙන ගන්න ඉගෙනගෙන පස්සේ දවසක මටත් බලන්න වීඩියෝ එකක් දාන්න එහෙම නැත්නම් මටත් ගොඩක් සතුටුයි ඒක එහෙනම් අපි D major chord එක කියලා දෙනයි හම්බෙමු ඔයගොල්ලෝ සුබ දවසක් ජය වේවා ප්‍රැක්ටිස් කරගන්න